ගන්න බැරි නම් කොහොමද ගන්න ඕනද ඊළඟ තීරණ ගන්න කොච්චර ටෙස්ට් ප්‍රමාණයක් අල්ලන්න ඕනද කියලා තේරුමක් නැත්තම් මේක චුට්ටක් පීරලා ඉන්න. ටිකක් එනවනේ. වගේ ඉල්ලන කෙනෙක්ට තමයි. නමුත් මේක ඔයා පුරුදු වුණොත් එහෙම ඔයාට ඕන එකක් කරන්න පුළුවන්. ඉස්සර වගේ උස්සලා එහෙම දාන්නේ නැහනේ. මම කරන්නේ ඉස්සරලාම දාගත්ත ටික ඒ හරියට විතරක් වගේ වෙන්න. පොයින්ට් එක ගාවට මෙනකන් ගන්න. මොකද අපි දන්නේ නැහැ මොනවා වෙයිද කියලා. ඊට පස්සේ हेयर ස්ටයිල් එකට කටු පේනව නැත්නම් ඔයා මේ හරියෙන් විතර ගහගත්තොත් මෙතනින් हेयर ස්ටයිල් එක දානවා කියලා හිතාගෙන කෙරුවට මේ හරියෙන් ගහලා අන්තිමට हेयर ස්ටයිල් එකෙන්දී මෙන්න මේ කටු ටික. ඒතකොට දාන हेयर ස්ටයිල් එක කොච්චර ලස්සනද නැහැ කටු පේනවා. වැඩි ඉෆෙක්ට් එකක් දෙන්න තු ඒ ටික ඒ විදිහේ මේකෙදී ඔයාලට පොඩි මේකක් තියෙනවා මෙතනත් එක කරන්න පුළුවන්. මේකෙදි පුළුවන් ඔයාලට පුරුදු වෙන මුල් කාලේ නැත්තම් ඔය normal dressing වලට හරි මෙහෙම මේවට මෙන්න මෙතනින් මේ ලයින් එක කෙලින් ගන්න නැතුව මෙන්න zigzag එකක් ගන්න. මේ zigzag එකක් අරගෙන මේක අරගත්ත ගමන් ඔටෝමැටිකලි ඉරිට හැදෙනවා. මේක හැබැයි හැමෝටම කරන්න යන්න එපා. මේ ඉරිට එක හැදිලා මේකට වලට තියෙන අත ගාලා ඕම් කරලා කට ගහන්න විතරයි heir spray ගහලා. එහෙම කරන්න අපිට වොලියුම් එක අවශ්‍ය වෙන තරමට විතරක් වොලියුම් පවුඩර් එක දාගෙන මෙන්න මේ ස්ක්‍රන්ච් කරන්න ඒක අනිත් කොණ්ඩ වලට ගෑවෙන්න. ඊගත්ත මේ ස්ටයිල් එකටම ඒතනින්ම අනිත් එකක් ගන්න ඕනේ. දැක්කද? ෆ්‍රින්ච් එක දාන්නේ දාලා මම හිතන්නේ මෙහෙම දාලා මම කරලා කවර කරන්නේ. එතකොට වෙන තමයි ඉර ගන්න ඕනේ. නැත්තම් මෙහෙම මැද්දොත් එහෙම එක ෆ්ලැට් වෙනවා. ඔයා ගන්න සෙක්ෂන් එක මෙහෙම කරලා අල්ලගෙන ඒක දිගේ තමයි මොක නැත ගන්න ඕනේ. හරිද? ෆ්‍රින්ච් එකේ තමයි අර ඩෙප්ත් එක වැඩිපුරම පේන්න ඕනේ බීට්ස් වල. එකපාර අමරන්න. එතකොට ලස්සනට අපි හිතලා මෙහෙම කරනවා වගේ.
ට්විස්ට් කරලා ගන්න. ඒක ලස්සනයි සයිඩ් එකේ. එන්නේ නෑ වගේ. මේක ගාල් කරගන්න ඕනේ. කලින් දැන් එකක්